චිත්‍රයක් කියන්නේ මිනිස් සිතුවිලි වල රූපමය පිළිඹුවක්. චිත්‍රයක අපිට ඇහැට පේන්න තියෙන රූප අතරේ සිතුවිලි දහස් ගාණක් හැංගිලා තියෙන්න පුළුවන්. ත්‍රිනෙත තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ චිත්‍රයක් ඇතුලේ තියෙන ඒ හැඟීම් විඳින ප්‍රේක්ෂක පිරිසක් බිහි කරන්න. සුපුරුදු විදියට අදත් අපි සූදානම් මාට්ටුවක් කරන්න. ඉතින් අද මම උත්සාහ කරන්නේ ත්‍රිලෝකයෙන් මත්තුන මිනිසෙකුගේ සිතුවිලි දාමයක් චිත්‍රයකට කොටු කරගන්න. අපි උත්සාහ කරලා බලමු වැඩේ කොහොම වේවිද කියලා. මොකද කිසිම සැලැස්මකින් තොරව හිතට දැනෙන දේ අඳින්න තමයි මම මෙතනදී උත්සාහ කරන්නේ.
හුඟක් දෙනෙක් හිතන් ඉන්න දෙයක් තමයි චිත්‍ර අඳින්න හැකියාවක් තියෙන්නම ඕන කියන එක. ඇත්තට මේක වැරදි මතයක්. හැකියාවකට වඩා චිත්‍රයක් අඳින්න තියෙන්න ඕන සංවේදී හිතක්. මේ ලෝකෙ ඉන්න හැම මිනිස්සෙක්ම එක්තරා විදිහකට කලාකාරයෙක්. ත්‍රිනේත තුලින් අපි සූදානම් ඔබත් නොදන්න ඔබ ළඟ ඉන්නේ කලාකාරයව හොයාගෙන ජීවිතය කියන චිත්‍රේ ලස්සනට විඳින්න කියලා දෙන්න. හම්බෙමු ආපුව දවසක මේ වගේම හිතට දැනෙන චිත්‍රයක් එක්ක.